हेलो काली अरे अबे हसा ने कोमल इतने में गुड़ाक पीसे से देख कियान डाबे कियान ने तीन देख तीन वाला मूड टेबल लगी है पाम पीरिमी वाक कियान ने तीन देख केलिंग के अबे पार्ट वे याद दी अबे उल्लू टा तो हो दान देना उल्लू टा तो हो दान डाबे मैं पेन है ना उल्लू मैं अने क्यों टप्पा විනීල අපේ චැලෙන්ජ් කරලා 16 එන්නලු කොළඹට වීඩියෝ දාලා නිකන් පොර වෙන්න එපා දෙසැම්බර් 16 පුළුවන් නම් ඇවිල්ලා මූණට කියන්න තියෙන දේක් කියහන්කො දෙසැම්බර් 16 එනවනේ 16 අපි කොළඹ එනවා 16 අපි කොළඹ එනවා 16 බලාගමු කාත් අම්බයන් කොබ දෙසැම්බර් 16 වෙනදා කාලිත් කාලි වෙන්න දෙන්නේ අනිත් අයලා ටිකක් එන්නකො මේක ජොලියක් නෙවෙයි වලියක් බලාගමුවා ඔයත් එන්න දෙසැම්බර් 16